ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube නාලිකාවට. ඔන්න ඉතින් අදත් මම අලුත් ගොසිප් එකක් අරගෙන ඔයාලා අතරට ආවා. අවුරුදු ගණනාවකට පස්සේ ලංකාව ප්‍රතික්ෂේප කරපු ඉන්දීය කලා ලොවේ රජ්ජුරුවෝ ලෙස සැලකෙන ශාරුක් ඛාන් ලංකාවට පැමිණීමට නියමිත බවට මේ දිනවල සමාජ මාධ්‍ය තුළ දැඩි කතාබහකට ලක්ව තිබෙනවා. ඉතින් මේ සුබ ආරංචිය ඇත්තක්ද බොරුවක්ද කියා නිශ්චිතව කීමට නොහැකි වුණත් අපිට ලැබුණු ආරංචි මාර්ගවලට අනුව නම් අගෝස්තු මස දෙවනිදා ඔහු ලංකාවට පැමිණීමට ඇති බවයි ආරංචි වන්නේ. ඉතින් මේ පිළිබඳ වැඩි විස්තරයක් දැනුණු විගසම අපි ඔබව අපේ නාලිකාව හරහා දැනුවත් කරන්නම්. ඉතින් අපි අහන් හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. නැවතත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.